පිළිගන්නවා අදත් ඔයාලව දිල්හානි සයන්ස් ඇකඩමි YouTube channel එකට අද ඔයාලත් එක්ක මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෛද්‍ය උෂ්ණත්වමානය සම්බන්ධයෙන්. මොකක්ද මේ වෛද්‍ය උෂ්ණත්වමානය කියලා කියන්නේ? මිනිසාගේ ශරීර උෂ්ණත්වයේ මැන බැලීම සඳහා භාවිතා කරන විශේෂ උෂ්ණත්වමාන උපකරණයක් තමයි වෛද්‍ය උෂ්ණත්වමානය කියලා කියන්නේ. අපි දන්නවා අපි රෝගීද නිරෝගීද කියලා බලන්න සමහර අවස්ථාවලදී අපේ ශරීර උෂ්ණත්වය මනිනවා. ඉතින් මේ සඳහා භාවිතා කරන සරල උපකරණයක් තමයි වෛද්‍ය උෂ්ණත්වමානය කියලා කියන්නේ. කවුද මේ වෛද්‍ය උෂ්ණත්වය භාවිතා කරන්නේ? විශේෂයෙන්ම රෝහල්වලදී වෛද්‍යවරුන් සහ හෙදියන් මේ වෛද්‍ය උෂ්ණත්වමානය භාවිතා කරනවා. ඊට අමතරව පෞද්ගලික අපිට අවශ්‍ය නම් අපේ පෞද්ගලික අවශ්‍යතා මත ශරීර උෂ්ණත්වය මැන ගැනීම සඳහා මේ වෛද්‍ය උෂ්ණත්වමාන භාවිතා කරන්න පුළුවන්. ඒ වගේමයි කොහොමද මේ වෛද්‍ය උෂ්ණත්වමානේ හදලා තියෙන්නේ? මීට කලින් අපි වීඩියෝ එක බැලුවා උෂ්ණත්වමාන හදලා තියෙන විදිහ. ඒ ආකාරයටම විශේෂයෙන්ම රසදිය පුරවන ලද බල්බයකට පරිමාණය සටහන් කරන ලද කේශික සිඳුරක් සහිත නලයක් සම්බන්ධ කිරීමෙන් තමයි වෛද්‍ය උෂ්ණත්වමානයක් නිර්මාණය කරලා තියෙන්නේ. අපි එහෙනම් දැන් බලමු අනිකුත් උෂ්ණත්වමාන වලින් වෛද්‍ය උෂ්ණත්වමානය වෙනස් වෙන්න හේතු මොනවාද කියලා. ඒ කියන්නේ වෛද්‍ය උෂ්ණත්වමානයේ විශේෂ ලක්ෂණ මොනවාද කියලා. එකක් තමයි වෛද්‍ය උෂ්ණත්වමානයේ අනිකුත් උෂ්ණත්වමාන වලට වඩා ප්‍රමාණයෙන් කුඩයි. දෙවැනි ලක්ෂණය විදිහට අපිට ගන්න පුළුවන් වෛද්‍ය උෂ්ණත්වමානයේ කේසික සිඳුර සහිත නලය බල්බයට ටිකක් ඉහළ ස්ථානයේදී කුඩා නැම්මකට ලක් කරලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේමයි මේ වෛද්‍ය උෂ්ණත්වමානයේ උෂ්ණත්ව පරාසය ගත්තොත් සෙල්සියස් අංශක 35 ඉඳලා සෙල්සියස් අංශක 42 හෝ 43 වගේ කුඩා පරාසයක නිර්මාණය කරලා තියෙන්නේ. මේ තවත් විශේෂ ලක්ෂණයක් තමයි සෙල්සියස් අංශක 37 කියන ස්ථානය කොටු කරලා විශේෂයෙන් දක්වලා තියෙනවා. එහෙමනම් ඔන්න ඔය කියන ලක්ෂණ ටික තමයි මේ වෛද්‍ය උෂ්ණත්වමානයේ විශේෂ ලක්ෂණ වෙන්නේ අනිත් උෂ්ණත්වමාන වලට වඩා. දැන් අපි බලමු ඇයි මේ විදිහට විශේෂ කරලා තියෙන්නේ කියලා. පළවෙනි එක ගත්තොත් රසදිය කඳේ කේසික සිදුර සහිත නලේ නැම්මකට ලක් කරලා තියෙන්නේ ඇයි? ඒකට හේතුවක් තියෙනවා. අපි උෂ්ණත්වය මනින්නේ යම් කිසි දෙයක ස්පර්ශ කළා. ස්පර්ශ කළා තියෙන අවස්ථාවේදීම තමයි පාඨාංක ලබා ගත යුත්තේ. නමුත් රෝගියෙකුගේ උෂ්ණත්වමානයේ පාඨාංකය අරගෙන රෝගියාගෙන් ඉවතට අරගෙන තමයි අපි පාඨාංකය බලන්න ඕන. ඒ සඳහා යම්කිසි කාලයක් ගත වෙනවා. ඉහළ කියපු එහෙම නැත්නම් ප්‍රසාරණය වෙච්ච රසදිය කඳ නැවතත් පහළට ඒම යම්කිසි වෙලාවකින් ප්‍රමාද කිරීමට රසදිය කඳේ කේසික සිදුර සහිත රසදිය කඳේ නැම්ම තිබීම මගින් අවස්ථාවක් ලැබිලා තිනේ. කියන්නේ ඉහළ ගිය රසදිය කඳ එක්වරම පහළට එම වළක්වලා තියෙනවා වංගුවක් වගේ හරිගස්සලා තිබීම නිසා. දෙවැනි එක තමයි උෂ්ණත්ව පරාසය කුඩාගේ කැරගෙන තියන්නේ ඇයි? සාමාන්‍ය නිරෝගී වැඩිහිටියෙකුගේ උෂ්ණත්වය වන්නේ සෙල්සියස් අංශක 37. මේ අගය සෙල්සියස් අංශක 36.1 ඉඳලා 37.2 වගේ සෙල්සියස් පරාසයක තියෙනවා. ඉතින් මේ මධ්‍ය අගයේ විදිහට තමයි සෙල්සියස් අංශක 37 අරන් තියෙන්නේ. ඒ නිසා මේ පරාසය ඇතුළත වෙනස් වෙන විදිහට තමයි කුඩා පරාසයකට මේ උෂ්ණත්වමානය නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි සෙල්සියස් අංශක 37 විදිහ විශේෂයෙන් කොටු කරලා තියෙන්නේ. තියෙන්නෝනි ඒ අතර අගයක් නිසා විශේෂ සාමාන්‍යයෙන් පුද්ගලයෙකුගේ සාමාන්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක 37 නිසා බොහෝ වෙලාවට අපිට අගේ විදිහට ලැබෙන්නේ සෙල්සියස් අංශක 37. ඉතින් එතනදී අපිට පහසුවෙන්ම පාඨාංකය කියවා ගැනීම සඳහා තමයි මේ උෂ්ණත්වමානයේ සෙල්සියස් අංශක 37 කියන එක කොටු කරලා දක්වලා තියෙන්නේ. දැන් එහෙනම් ඔයාලට පැහැදිලි ඇති අනෙකුත් උෂ්ණත්වමාන වලින් වෛද්‍ය උෂ්ණත්වමානය වෙනස් වෙන්නේ කොහොමද කියලා.
මේ තියෙන්නේ රසදිය පුරවන ලද බල්බය. මේ තියෙන්නේ වීදුරු කඳ. ඇතුළතින් පේනවා ඇති කේශික සිඳුරක් සහිත නලය. මෙන්න මේ ස්ථානයෙන් නැමීමකට ලක් වෙලා තියෙන පැහැදිලිව පේන්න තියෙනවා. ඊළඟ මේ තියෙන්නේ පරිමාණය. පරිමාණය ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන සෙල්සියස් අංශක 37 කියන එක විශේෂයෙන් කොටු කරලා තියෙනවා. ඒ සාමාන්‍ය උෂ්ණත්වය මානවයින්ගේ සෙල්සියස් අංශක 37 නිසා. ඊළඟ පරාසය පටන් ගන්නෙ සෙල්සියස් අංශක 35. අවසාන වෙනවා මෙතන සෙල්සියස් අංශක 40, 41, 42 කියන පරාසයෙන්. අපි හෙනම් බලමු මේ වෛද්‍ය උෂ්ණත්වමානය කොහොමද භාවිතා කරන්නේ කියලා. මුලින්ම මේ වෛද්‍ය උෂ්ණත්වමානය විසබීජ නාශක දියරේකින් සෝදන්න ඕනේ. ඊට පස්සේ මේ රසදිය කඳ සෙල්සියස් අංශක 35 මට්ටම දක්වා පහළට ගේන්න ඕනේ. ඒ සඳහා අපිට මේ උෂ්ණත්වමානය පරිස්සමෙන් මේ දේ කරන්න ඕන. ඉහලින් අල්ලගෙන මේ විදිහට අති ගැසීමක් කරන්න ඕනේ. ඒ අවස්ථාවේදී ඉහළ ගිහිල්ලා තියෙනවා රසදිය කඳ පහළට එනවා. ඊට පස්සේ අදාළ පුද්ගලයාට එහෙම නැත්නම් උෂ්ණත්වය බැලීම සිදු කරන පුද්ගලයාගේ මුඛයේ හෝ කිහිල්ලේ හෝ ගුදමාර්ගයේ හෝ තබා අපිට මේකේ උෂ්ණත්වය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. උෂ්ණත්වය ලබා ගැනීමෙන් පසු එහි පාඨාංකය කියවා නැවතත් මෙම උෂ්ණත්වමානයේ විසබීජ නාශක දියරේකින් පිරිසිදු කරන්න ඕනි. ඊට පස්සේ ආපහු සෙල්සියස් අංශක 35 මට්ටමට රසදිය කඳ අරගෙන එන්න ඕනේ. ඒකට කලින් කියපු ආකාරයටම පරිස්සමෙන් ඉහලින් අල්ලාගෙන මේ විදිහට ගැසීමක් කරන්න ඕනේ. ඊට පසුව අපිට උෂ්ණත්වමානය පරිස්සම් සහිතව නිශ්චිත ස්ථානයක ගබඩා කරලා තියන්න පුළුවන්. එහෙමනම් දැන් ඔයාලා දන්නවා මේ වෛද්‍ය උෂ්ණත්වමානය කොහොමද අපි උෂ්ණත්වය බලන්නේ කියලා. ඉතින් උණ කියලා කියන්නේ දැන් අපි බලන්නේ මේකේ කෙනෙක්ගේ උණනේ. ඉතින් උණ කියලා කියන්නේ සාමාන්‍යයෙන් සෙල්සියස් අංශක 38ට වඩා වැඩි අගයක්. ඉතින් ඔයාලට දැන් පැහැදිලි ඇති මේ වෛද්‍ය උෂ්ණත්වමානය කොහොමද භාවිතා කරන්නේ, අපි උණ කියලා සලකන්නේ මොන වගේ අගයක්ද කියන එක. මේකෙදි විශේෂ ලක්ෂණ අපි කලිනුත් කතා කරා වගේ මෙන්න මේ විශේෂ ලක්ෂණේ තමයි කේසික සිඳුරේ තියෙන නැම්ම. මේ මගින් ඉහළ ගිය රසදිය කඳක් පහළට ඒමේ වේගය පාලනය කරනවා. ඒ පාලනය කිරීම තුළින් අපිට පාඨාංකයක් නිවැරදිව කියවා ගැනීම සඳහා යම්කිසි කාලයක් ලබා දෙනවා. ඒ නිසා තමයි අනෙකුත් උෂ්ණත්වමාන වලට වඩා විශේෂ ලක්ෂණ දාලා මේ වගේ වෛද්‍ය උෂ්ණත්වමානයක් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ උෂ්ණත්වමානය එහෙම නැත්නම් මේ වෛද්‍ය උෂ්ණත්වමානයට ලෝකයට හඳුන්වා දුන්නේ ක්ලිෆර්ඩ් ඕල්බර්ට් කියන පුද්ගලයා විසින්. ඒ වගේම අපි මේකට වෛද්‍ය උෂ්ණත්වමානය කියලා කියනවට වඩා අපි බහුලව කියන්නේ උණ කටුව කියලා. ඇයි උණ බලන්නනේ අපි මේක භාවිතා කරන්නේ. ඉතින් එහෙමනම් දැන් ඔයාලට වෛද්‍ය උෂ්ණත්වමානය පිළිබඳව යම්කිසි පැහැදිලි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් තවත් දවසක මේ විදිහම වීඩියෝවක් සමගින් ඔයාලව මුණගැහෙන්න එන්න. එතෙක් ඔයාලා සියලු දෙනාටම ආයුබෝවන්.